මේ දිනවල පවතින අයහපත් කාලගුණයත් සමග මුහුද රළු වී තිබෙනවා. මුහුදු රළ හේතුවෙන් කැලිඩෝ විරලාශ්‍රිත ප්‍රදේශයේද දැඩිසේ කාදණයට ලක්ව ඇති අයුරු දැකගත හැකි. උතුරු කළුතර දේවරහා නාවික ඉංජිනේරු විද්‍යාල ගොඩනැගිල්ලද මුහුදු රළ හේතුවෙන් කැඩියාමේ අවදානමකට ලක්ව තිබෙනවා. වසර ගණනාවකට පෙර ඉදි කළ මෙම ගොඩනැගිල්ල හානියට පත්වීම වැළැක්වීමට පියවර ගන්නා ලෙසයි දේවර ප්‍රජාව ඉල්ලා සිටින්නේ. ගොඩනැගිල්ලේ තත්ත්වය සොයා බැලීමට පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් විජේමාන්න මහතා හා විරල සංරක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් කටයුතු කර තිබුණා.